හුලන් ටිකක් ගියාට ගණන් ගන්න එපා. මම මාර ප්‍රෙෂර් එකේ ඉන්නේ. ඔයා හරි මලකඩ පාටයි. එන්නද පොඩි ෆේෂල් එකක් දාන්න? හැම වෙලාවෙම කාගේ හරි සයිස් එකට හැදෙන්න ගියාම මගේ කට රිදෙනවා. ඔයි! ගලවපු ඇන ඔක්කොම මගේ කටේ දාගන්නවා. ඒත් 10 යතුර නම් ඉල්ලන්න එපා. හැමදාම මගේ ඇඟ උඩ බුදිය ගන්නවා. කාර් යට වෙන දේවල් දන්නේ මම විතරයි. හැමදාම අනිත් උන්ව උඩට උස්සනවා. ඒත් මගේ කොන්ද කැඩෙනවා කියලා උඹලට ගාණක්වත් නෑනේ. ගිනි කූරක් ගැහුවොත් අපි දෙන්නම ඉවරයි. මට මගේ පාඩුවේ ඉන්න දීපන්. ඔළුව හාරගෙන යන්න ඕනද? සද්දයක් දාන්නේ නැතුව මට නින්ද යන්නේ නෑ. හලෝ. මාව අල්ලන්න එපා, වැදුනොත් විසි වෙයි. කරන්ට් එක වැඩි වෙලා මම මේ.